කරන්ට් කරන්ට් එක ගිහිල්ලා මේ මෙන්න මෙතනින් තමයි අපි නැවතුනේ. හරි. එතකොට data processing life cycle එහෙම නැත්නම් අපි කියනවා දත්ත සැකසුම් ජීවන චක්‍රය. data processing life cycle එහෙම නැත්නම් දත්ත සැකසුම් ජීවන චක්‍රය කියන එකේ කරුණු එහෙම නැත්නම් පියවර පහක් තියෙනවා කියලා කිව්වා. data gathering, ඊට පස්සේ එහෙම නැත්නම් දත්ත රැස් කිරීම, ඊට පස්සේ data input එහෙම නැත්නම් දත්ත ආදානය, data validation ඒ කියන්නේ දත්ත වළංගු කිරීම, data processing කියන්නේ දත්ත සැකසුම, data output අපි information තමයි output කියන්නේ මෙතනදී ඇත්තටම. නමුත් අපි දත්ත සැකසුම් ජීවන චක්‍රය නැත්නම් data processing life cycle කියන නිසා අපි data output කියලා ගමු නම් කරනවා. මේක TG එකේ තියෙනෙත් එහෙම. ඊළඟට නමුත් ඔයගොල්ලන්ගේ මතකයේ තියාගන්න ඕනේ මේක information තමයි output වෙන්නේ කියලා. ඊට පස්සේ data storage එහෙම නැත්නම් දත්ත ආදානය. හරි. එතකොට අපි බලමු මේ data gathering කියන එකේ මොනවද මේ වර්ග තුන. manual, semi automated, automated. දත්ත රැස් කිරීම සඳහා අත්‍යරු, අර්ධ ස්වයංකෘත සහ ස්වයංකෘත කියන ක්‍රම මොනවද කියලා. දැන් එදිනෙදා ජීවිතයේදී විවිධ දේවල් වල දැන් ඔයගොල්ලෝ ඉස්කෝලේ ඉගෙන ගන්න කාලේ වගේම ඉස්කෝලේ දැන් ඊළඟට පටන් ගත්තම ඉස්කෝලේ යනකොට හරි දත්ත රැස් කිරීම කරනවා. විවිධ තොරතුරු සඳහා දැන් ගොඩක් වෙලාවට A level ICT කරන ළමයි විදිහට ඕගොල්ලන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා මේ දත්ත රැස් කිරීම වලට. විවිධ data gathering වලට. right. මොනවද මේ දත්ත රැස් කිරීම? හරි. data collection methods, data gathering methods. පළවෙනි එක තමයි manual method එක. manual method එක කියලා කියන්නේ අපි දැනට පාවිච්චි කරන අතීතයේ පාවිච්චි කරපු ක්‍රමය. Using interviews, detailed questions and answers may helpful for making the discussion fair enough to capture deserved data. සම්මුඛ සාකච්ඡාවල් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් විස්තරාත්මකව ප්‍රශ්න කිරීම වෙන්න පුළුවන්. ඊළඟට තව සාකච්ඡාව වැඩිදුර වශයෙන් සාකච්ඡා කරමින් පිළිතුරු අපිට තොරතුරු රැස් කරගන්න සුදුසු ක්‍රමයක් වෙනවා. ඒ කියන්නේ දැන් තොරතුරු අපි හිතමු සාමාන්‍යයෙන් මොකක් හරි උත්සවයක් සම්බන්ධ වෙන්න පුළුවන්, නැත්නම් ඉස්කෝලේක හරි, එහෙම නැත්නම් පවතින දෙයක් සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊට වඩා ඉදිරියට ගියාම අපරාධයක් පිළිබඳ තොරතුරු රැස් කිරීම වෙන්න පුළුවන්. හරි. එතකොට මෙතනදී අපි ඔළුවට දාගන්න ඕන දේ තමයි අපි සාමාන්‍යයෙන් manual methods වලදී එහෙම නැත්නම් අත්යුරු ක්‍රමයන් වල අත්හුරු කියලා කියනවා, අත්යුරු කියලා කියනවා. හරි. කොහොම කිව්වත් manual methods වලදී අපිට හිතලා ඕනම විදිහට කතා කරලා අහලා ඒ ලැබෙන උත්තර වලට අනුව නැවත ප්‍රතිප්‍රශ්න නගලා අපිට තොරතුරු එකතු කරගන්න පුළුවන්. එතකොට අපි ඕක දැන් ඒක අපි හිතලානේ ආපහු ප්‍රතිප්‍රශ්න නගන්නේ. නේද? ප්‍රශ්නයකට උත්තරයක් දුන්නාම නේද? අපි අහනවා දැන් අපි හිතමු ડોක්ටර් කෙනෙක් ළඟට ගියාම ડોක්ටර් අහනවා ඔයාලට රෝගයක් තියෙනවද? ඔව්. හෝ නෑ. දෙකෙන් එකක් තියෙන්න පුළුවන් නේ. සමහරවිට කෙනෙක් තියෙනවා වුණත් නෑ කියලා කියන්නත් පුළුවන්. එතකොට ඒ දෙන උත්තරය අනුව තමයි ඊළඟ තීරණය කරන්නේ. එහෙනම් මොකද්ද තියෙන රෝගය? හරි. කායික රෝගයක්ද මානසික රෝගයක්ද? ඒතර කායික රෝගයක් කිව්වොත් ඒකට දාලා ප්‍රශ්න ටික අහනවා. මානසික රෝගයක් කිව්වොත් ඒකට දාලා ප්‍රශ්න ටික අහනවා. නේද? එතකොට ඒ වගේ මේ ප්‍රශ්න අපිට හිතලා ඉදිරියට යන්න පුළුවන්. ඒතර අපි කොහොමද ඔක කම්පියුටරයිස් කරන්නේ? කම්පියුටරයිස් අපි කොහොමද කරන්නේ? කම්පියුටරයිස් කරාම අපි එහෙනම් ප්‍රශ්න දීලා එයාට තෝරගන්න උත්තරෙත් දෙන්න ඕනේ. ප්‍රශ්න දීලා ප්‍රශ්නට දාලව උත්තරෙත් දෙන්න ඕනේ. ඒතකොට එයා තෝරන උත්තරය අනුව අපි ඊළඟ ප්‍රශ්නේ තීරණය කරලා තියෙන්න ඕනේ සිස්ටම් එකේ. ප්‍රශ්නයක් අහනවා. ඒ ප්‍රශ්නට දාලව ඒගොල්ලෝ දෙන උත්තරේ බලනවා. ඒ උත්තරයට අනුව තව ප්‍රශ්නයක් අපි ගොඩනගලා තියෙනවා. එහෙනම් ඒගොල්ලෝ දෙන උත්තරේ අපිට මැච් කරන්න ගියොත් එහෙම අමාරුයි. එහෙනම් අපි මොකද කරන්නේ? අපි උත්තර ටිකත් අපි සපයනවා. possible answers විය හැකි ඒ ප්‍රශ්නෙට විය හැකි උත්තර. අපි කියන domain එකක් කියලා. answer domain එකක්. පිළිතුරු වල වසම කියන්නේ answer domain. විය හැකි සියලු පිළිතුරු වල එකතුව අපි දෙනවා. එකපාර ඔක්කොම ටික දෙන්නේ අපි ක්‍රමක්‍රමයෙන් ළඟා වෙන්නේ. එතකොට
මේ මැනුවල් එක කම්පියුටරයිස් කරනකොට දැන් ඒතර මැනුවල් එකේදී ප්‍රශ්න අහලා සම්මුඛ සාකච්ඡා මැනුවල් data collection methods මොනවද interviews සම්මුඛ සාකච්ඡා ඊට පස්සේ questionnaires කියන්නේ ප්‍රශ්නාවලිය අහලා ඒවට උත්තර ලියන්න හරි එහෙම නැත්නම් උත්තර තෝරන්න හරි ලබා දෙනවා ඊළඟට තවත් දත්ත එක්රැස් කිරීමේ ක්‍රමයක් තමයි observations අපි කියනවා නිරීක්ෂණ කියලා දැන් ඔය චූටි කාලේ 1 2 වසරවලදීම ඔයගලන්ට අර ගණන් වලට මොනවද චිත්‍ර ප්‍රස්ථාර අඳිද්දි කියන්න ඇති පාසල ඉස්සරහා ඉඳගෙන නේද යන වාහන ගණන් කරන්න මේ කාර් ගිය කොච්චරක් ගියාද ඊට පස්සේ වෑන් කොච්චරක් ගියාද බස් කොච්චරක් ගියාද ගණන් කරනවා observations නිරීක්ෂණ වලුත් අපිට දැන් අපිට කිව්වොත් එහෙම මොකක් හරි අපි හිතමු ඔයගොල්ලෝ පාසලේ සිදුවෙන ක්‍රියාවලිය සඳහා මේ කම්පියුටර් සිස්ටම් එකක් හදන්න ලර්නින් මැනේජ්මන්ට් සිස්ටම් එකක් හදන්න. ඒතකොට ඔයගොල්ලෝ පාසලේ සිදුවන සමස්ත ක්‍රියාවලිය ඔයගොල්ලෝ දකින්නේ ශිෂ්‍යයෙක්ගේ view එකෙන් විතරයි. අනෙක් views නැහැ. ඒතකොට ඔයගොල්ලෝ මොකද කරන්නේ? දැන් ඔයගොල්ලන්ට යන්න බෑ ඔෆිස් එකට ටීචර්ස්ලාගේ රූම් කියන්නේ ස්ටාෆ් රූම් එකට. ඒවට යන්න බෑනේ. ඒතකොට ඔයගොල්ලෝ මොකද කරන්නේ? සිස්ටම් එක හදන්න කිව්වොත් ඔයගොල්ලන්ට මේ හැම දෙයක්ම නිරීක්ෂණය කරන්න වෙනවා. ගුරුවරුන් රාජකාරී මේ වශයෙන් කරන දේවල් මොනවද? එතකොට පාසලේ ගුරුවරු සහ විදුහල්පති අතර සම්බන්ධීකරණය වෙලා කරන දේවල් මොනවද? ගුරුන් සහ සිසුන් සම්බන්ධලා කරන කාර්යයන් මොනවද? මේ හැම දෙයක්ම නිරීක්ෂණය කරන්න. ඊට පස්සේ සම්මුඛ සාකච්ඡා තියෙනවා. එක එක්කෙනෙක් අහන්න ඕනේ. ප්‍රශ්නාවලි ඉදිරිපත් කරනකොට ඔයගේ විවිධ ක්‍රම තියෙනවා. දැන් manual data collection methods. ඊළඟට අපි ගත්තොත් එහෙම data collection methods වල semi automated and automated methods. semi automated කියලා කියන්නේ අපි කියනවා සිංහලෙන් අර්ධ ස්වයංකෘත කියලා. එතන මේකේ අදහස තමයි මිනිස් අපේ දායකත්වයකුත් තියෙනවා. මිනිසුන්ගේ ක්‍රියාකාරීත්වයකුත් තියෙනවා. ඊට අමතරව මේ යන්ත්‍රය මගින් ස්වයංක්‍රීය කරපු දේකුත් තියෙනවා. මිනිසුන්ගේ සහභාගීත්වයක් තියෙනවා semi automated කියන්නේ. හරි මම ඒකේ පැහැදිලි කිරීමක් දාලා නැහැ. හරි මොකද පැහැදිලි කිරීමක් දාලා නැත්තේ මේක එහෙම අර්ථ දැක්වීම ලියන්නේ නැහැ. නමුත් අපි මේ ක්‍රමයේ මෙන්න මේ જાතිරේ අයිති කියලා දැනගන්නවා. semi automated අර්ධ ස්වයංකෘත මොනවද? OMR කියලා කියන්නේ සිංහල තේරුම මේ වචන වල තේරුම optical mark recognition. අපි දැන් ඒව ටික කතා කරලා ආවේ input devices යටතේ. OMR optical mark recognition. මේ තියන්නේ ඒක. මේ මැෂින් එකට දැම්මට පස්සේ ඔය මාක් කරද මේක MCQ පේපර් එකක් ඔය දාලා තියෙන්නේ. පල්ලෙහා රූපේ පේන්න තියෙන්නේ. එතකොට එයාගෙන් මාක් කරගන්නවා මේ ආන්සර්ස් ලියපු තැන්. එයාට කලින් දුන්න උත්තර පත්‍රයක් එක්ක නිවැරදි උත්තර පත්‍රය සමග මේ ඒ තියෙන නිශ්චිත ස්ථානවල සංකේතය තියෙනවාද පාට කරපු අඳුරු ලපය තියෙනවාද කියලා එයා සර්ච් කරනවා. තියෙනවා නම් එයා ඒක කැප්චර් කරනවා රයිට් ආන්සර් එකක් විදියට. ඊළඟ එක OCR optical character recognition. මෙතන optical character recognition. මේ අකුරු ටික කියවලා ගන්න එක. දැන් එතකොට මෙතනදී ටෙක්ස්ට් එක අපි ලියනවා නෙමෙයි කොපි කරපු එකක් කියවලා ගන්නවා. මැෂින් එකෙන් රීඩ් කරනවා. අපි ඒක අල්ලගෙන යන්න ඕනේ මැෂින් එකට රීඩ් කරන්න. අපි පොයින්ට් කරන්න ඕනේ. ඒකයි semi automated. ඊළඟට MICR magnetic ink character recognition. මේ තියෙන එක. එයා එතකොට එයාගෙත් magnetic ink එක ලියපු එකක්. ඔන්න අපි check එක machine එකේ හොරලා දැම්මට පස්සේ automatically එතකොට semi automated අපි check එක දැම්මට පස්සේ තමයි එයා read කරන්නේ. ඊළඟට MSR. මොකද MSR කියන්නේ? magnetic strip reader. මේ strip reader එකේ මේ card එක strip කරාම ඒ card එකේ තියෙන data ටික මෙයා ගන්නවා. නමුත් ඒක අපි card එක strip කරන්න. හරි. ඊළඟට MCR. හරි. මේක SCR නේ. හරි smart card reader. මේක smart card reader එක මේකේ chip එකක් තියෙන. මේ chip එක කියවනවා මේ smart card reader එකට දාන්නාම. ඒකේ තියෙන දත්ත ටිකත් එයා ස්වයංක්‍රීයව ගන්නවා. ඊළඟට අනිත් එක barcode reader එක. barcode reader එකෙත් අපි barcode එක අල්ලනකොට ඒ barcode එකේ තියෙන number එක read කරලා අරගෙන database එකෙන් search කරනවා. හරි. ඒකයි barcode reader එකේදී වෙන්නේ. barcode reader එකෙන් කරන්නේ මේ barcodes වලින් කියවෙන number එක. පල්ලෙහා තියෙන ඒ barcode ළඟම තියෙන තව number එකක්. ඒක තමයි database එකට දාන number එක. ඒ number එක තමයි ගන්නෙ barcode එකෙන් කියවලා. ඒ number එකට අදාළ data ටික database එකෙන්
අරගෙන විස්තර හොයා ගන්නවා. එතකොට මේ හැම එකකම අපේ දායකත්වයක් තිබුණා. human interaction එකක් තිබුණා. ඒකට අපි කියනවා semi automated කියලා. අර්ධ ස්වයංක්‍රීයයි කියලා. එහෙනම් කොහොමද මේ automated වෙන්නේ? automated වෙන්නේ sensors. මේ sensors දැන් මේක මේ අර මේ දුර මැනලා නේද? අර තියෙන්නේ මේ accident වලින් බලපන්න නේ auto brake system. ඒවට තියෙන sensor එක දුර බාධකයකට තියෙන දුර මනිනවා. ඒක අපි කවුරුත් කියන්නේ automatically යා මනිනවා. ඒක program කරලා තියෙන්නේ automatically මනිනවා brake auto brake කරනවා. ඊළඟ අනිත් එක තමයි loggers කියන්නේ. loggers වල මෙන්න මේ වගේ data log එකක් දාලා දෙනවා. එකෙන් එන විද්‍යුත් සංඥාවලට අනුව එයා value එකක් පෙන්නනවා. එහෙම නැත්නම් එයාගෙන් මොකක් හරි output එකක් ලබා දෙනවා. automatically වෙන. ඒතකොට sensors and loggers තමයි automated data collection methods කියලා අපි සලකනවා. ගොඩක් වෙලාවට දැන් internet of things වලදී නේද? අනාගතයේදී වර්තමානයේදී පවා අපි කියන්නේ automated කියලා sensor වලින් කරන කාර්යය. එහෙම නැත්නම් sensors වලින් ගන්න input එක. හරි. ඔය තමයි data collection. ඒ data collection වලට පස්සේ ඊළඟ තමයි data validation. මේ data validation කියන්නේ දත්ත වළංගු කිරීම. වළංගු කරනවා කියන්නේ දැන් මේ ආදානය කරන දත්ත නිවැරදි ප්‍රරූපයෙන් තියෙනවද? එහෙම නැත්නම් නිවැරදිව තියෙනවද? අපි බලාපොරොත්තු වෙන ආකාරයෙන් තියෙනවද කියලා චෙක් කරනවා. පරීක්ෂා කරනවා. data validation. මේ validation methods වල නැත්නම් දත්ත වළංගුතාවය පරීක්ෂා කරන පරීක්ෂා ක්‍රම වර්ග තුනක් තියෙනවා. තුනනේ වර්ග ගොඩාක් තියෙනවා. ඒ අතරින් ප්‍රධාන ඒවා තුනක් ගැන අපි මෙතනදී කතා කරනවා. ඒ level වලදී. එකක් තමයි type check. අපි කියනවා ප්‍රරූප පරීක්ෂාව type check. What do you mean by type check? Check if the correct data type required is entered. Numbers, text, data, currency නේද? ඒ කියන්නේ නිවැරදි දත්ත වර්ගය ඉදිරිපත් කරලා තියෙනවාද කියලා බලන්න. දැන් අපි කියනවා පන්තියක සිසුන් සංඛ්‍යාව කීයද කියලා අතුලත් කරන්න කියලා කියනවා. මොකද සිසුන් සංඛ්‍යාවේ ඉන්න ඉලක්කමක් සංඛ්‍යාමය අගයක් අපිට ඒක ගණන් කරන්න එකතු කරන්න අඩු කරන්න ඒවට යොදා ගන්න පුළුවන් වෙන්න ඕනේ. අපි කතා කරන්නේ මුලින්ම දත්ත වර්ග කරනකොට data classification වලදී numerical data ඊට පස්සේ text data ඒ වගේ තියෙනවනේ. එතකොට මේ numerical data කිව්වම ඒවා ගණනය කිරීම සඳහා ගන්න පුළුවන්. හරි. එතකොට මෙතන අපි සිසුන් සංඛ්‍යාව 40ක් ඉන්න වෙලාවක 40 ඉලක්කම දාන්න නැතුව ළමයෙක් දානවා හා ත ලි හා ඊ කියලා. එතකොට මොකද නේ? වචනයෙන් දාලා 40යි කියලා. එතකොට ඒක වචනයෙන් ලියපු එක අපිට ගුණ කරන්න ගන්න බෑ. එතකොට මේ දත්ත data collection method එකේදී එතන අවුලක් වැරද්දක් generate වෙනවා. error generation. එතකොට මොකද කරන්නේ? අපිට පුළුවන් එක මෙතන දෙන්න ඔයා input කරන වර්ගය හරිද කියලා check කරන්න. හරි. දැන් මෙතන මේ වම් පැත්තේ කෙළවරේ තියෙන animation එකේ email address එක enter කරනකොට එයා check කරනවා email address එක තුල @mark එක තියෙනවද කියලා. හරි. email address එක අනිවාර්යයෙන්ම @ කියන කැලල තියෙනවනේ. @mark එක නැත්නම් ඒක වළංගු email address එකක් නෙමෙයි. මෙයා බලනවා type එක මේක email address එකක්ද? ඒ සඳහා @mark එක තියෙනවද? එයා type එක check කරනවා. ඊළඟට range check. Range check කියලා කියන්නේ check whether data is within the required or previously given range. ඇතුළත් කරන දත්ත අවශ්‍ය පරාසය තුල, ඉල්ලන පරාසය තුල හරි එහෙම නැත්නම් කලින් දෙන ලද නිශ්චිත පරාසයක් තුල තියනවාද? මූල්‍යමය අගයක් හරි එහෙම නැත්නම් date එකක් වුණත් ගන්න පුළුවන්. date එකක් වුණත් ගන්න පුළුවන්. ඊට අමතරව සංඛ්‍යාවක් වුණත් ගන්න පුළුවන්. අපි කියනවා එන්නත් කරන පද්ධතියට. ඔන්න එන්නත් කරන පද්ධතියක්. එන්නත් කරන්නේ සඳහා මේ vaccination process එකට data collection වලට ගන්නව form එකක් හදලා තියෙනවා. ඔන්න form එක fill කරන්න කියලා කියනවා. vaccination එන්නේ අවුරුදු 12 18 ළමයින්ට විතරයි දැන්. දැන් දෙන්නේ. එතකොට මොකද කරන්නේ? form එකේ දෙන්න විස්තර fill කරනකොට අපි ළමයට කියනවා වයස ඇතුළත් කරන්න කියලා. එතකොට මේ වයස ඇතුළත් කරාම වයස 12යි 18යි අතර නම් විතරක් මෙතනින් එහාට යන්න දෙනවා. නැත්නම් අපි කියනවා ඔයාගේ
වයස වැරදි. මේකට සුදුසු නැහැ කියලා මැසේජ් එකක් දෙනවා. එතකොට එතනින් අර වැරදි අය අනවශ්‍ය අය මේක ෆිල් කරන එක වලකිනවා. ඒ අනවශ්‍ය අයගේ ඒ අපේ අවශ්‍යතාවයට අනුව රික්වයර්මන්ට් එකට අනුව ඕන වෙන අයගේ data ඇරෙන්න වෙන ඒවා එන එක නවතිනවා. හරි. එතකොට අපි කරන එකට range check පරාස පරීක්ෂාව. range එක check කරනවා. දැන් මේ මැද රූපේ ඇනිමේෂන් එක උදාහරණ දෙන්න. ඒක වයස අවුරුදු 12. හරි. වයස අවුරුදු 12 දී යන්න දෙනවා. වයස අවුරුදු 8 දැම්මම කියනවා අවුරුදු 10ත් 20ත් අතර වෙන්න ඕනේ කියලා මැසේජ් එකක් එනවා. යන්න දෙන්නේ නැහැ. ඒතර ඒ විදිහට අපිට පරීක්ෂා කරන්න පුළුවන්. පරීක්ෂා කරලා අදාළ නිශ්චිත සුදුසුම දත්ත විතරක් ඇතුළත් කරගන්න පුළුවන්. මේ වැලිඩේෂන් කියන එක data input කරන වෙලාවේදී තමයි මේ වැලිඩේෂන් එක කරන්නේ. data input වෙනවත් එක්කම වැලිඩේෂන් එක බලනවා. right. ඊළඟ එක තමයි presence check. අපි සිංහලෙන් කියනවා ඇති බව පරීක්ෂාව. මේ පරීක්ෂාන් වර්ග තුන MCQ වලේම අහලා තියෙනවා. ඒ නිසා ඒක වැදගත්. presence check. presence check කියන්නේ ඇති බව පරීක්ෂාව. ඒ කියන්නේ මොකක්ද? check if the field where data should be entered is empty. දත්ත ඇතුළත් කරන්න තියෙන field එක empty ද කියලා බලමු. මුකුත් ඇතුළත් කරන්නේ නැද්ද කියලා බලමු. It is not allowed to proceed without entering the essential data. දත්ත ඇතුළත් කරන්න දැන් ඔයගොල්ලෝ දැකලා ඉතින් සමහර form fill කරනකොට දැන් ඔය මම Google Papers එහෙම දෙනකොට Google Forms වලින් සමහර fields වල දීලා තියෙනවා මේ ප්‍රශ්නෙත් එක්ක රතු පාට තරු ලකුණක්. එකෙන් කියන්නේ required. ඒ කියන්නේ අනිවාර්යෙන් ඒකට උත්තර දිය යුතුයි. එහෙම නැත්නම් යන්න දෙන්නේ නැහැ කියලා. එතකොට එතනදී ඒගොල්ලෝ check කරනවා presence check. උත්තරයක් තියෙනවාද කියන එක check කරනවා. හිස් තැනක්. එතෝ යන්න දෙන්නේ නැහැ. password required කියලා කියනවා. ඔන්න password do not match. එතකොට යන්න දෙනවා. එහෙම නැත්නම් මෙතනදී දත්ත ඇතුළත් කරලා නැත්නම් අන්න ඒ වෙලාවේදී මොකද කරන්නේ? යන්න දෙන්නේ නැහැ ඉදිරියට. එතකොට එයා check කරන්නේ මෙතනදී presence if data is present in the given field. අපි දීලා තියෙන ස්ථානයේහි දත්ත ඇතුළත් කරලා තියනවාද? හිස් නම් යන්න දෙන්නේ නැහැ. එහෙනම් දත්ත තියෙනවාද කියලා check කරන එකට අපි කියනවා ඇති බව පරීක්ෂාව කියලා. ඊළඟට දත්ත નિયમિત පරාසය තුල තියනවාද? Data is in the given range, that means range check. ඊළඟට දත්තවල තියෙන දත්ත වර්ගය data type එක. ඒක හොඳට පස්සේ දැන් data type. දත්ත වර්ගය data type. අනේක තමයි check කරන්නේ අපි type check එක. data type එක check කරනවා type check වල. මෙන්න වැදගත් දෙයක් data gathering වලදී අපි යොදා ගන්න data gathering සහ data input කියන දෙක අතර මැදදී තමයි අපි මේක validation check කරන්නේ. බලංගුතාවය පරීක්ෂා කරනවා. හරි. එහෙනම් අපි බලමු. මම හිතනවා පැහැදිලි ඇති කියලා. ඊළඟට දත්ත ආදාන ක්‍රම නැත්නම් data input methods. There are few data input methods. දත්ත ආදාන ක්‍රම කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි ඍජු ආදානය, direct input. Direct input කියන්නේ the data input takes place without the direct intervention of the user. අපේ පරිශීලකයාගේ ඍජු මැදිහත් වීමෙන් තොරව දත්ත ආදානය වෙනවා නම් දැන් මේ රූපේ දාලා තියෙන සෙන්සර් එකක් නේද? PIR ඔය සෙන්සර් එකකින් කවුරු කෙනෙක් ආවොත් අන්න ටක් ගාලා සිග්නල් එකක් යවනවා කම්පියුටර් සිස්ටම් එකට. මෙන්න අනවසර පුද්ගලයෙක් ඇතුළලා තියෙනවා. අනවසර හෝ අවසර හෝ අපිට දැන් අනවසර පුද්ගලයෙක් කියලා නිකම්ම මේ වගේ සෙන්සර් එකකින් හඳුනා ගන්න බෑ. කවුරු හරි ආවොත් එලාම් එක වදිනවා. එයා අවසරලත් පුද්ගලයාද අනවසරෙන් ආ පුද්ගලයාද කියලා එයාගේ ෆේස් රෙකග්නිෂන් කරලා කැප්චර් කරලා හරි ඒවා ඒ data එක බලලා හොයාගන්න පුළුවන්. හරි. එතකොට මෙතන direct input කියලා කියන්නේ no direct user interaction. පරිශීලකයා ඍජුව බල මැදිහත් වෙන්නේ නැහැ මෙතන. අපි ඒකට කියනවා direct input කියලා. එතකොට තව එකක් තමයි remote input. remote input කියලා කියන්නේ input to store data
in geographically remote locations. දැන් හිතන්න මෙහෙම. ඔයාගේ ෆෝන් එකේ ෆොටෝ එකක් ගැහුවට පස්සේ දැන් iPhone එකේ iPhone නේ iPhone එකේ ෆොටෝ එකක් ගැහුවට පස්සේ ඕක සේව් වෙනවා කියන්නේ iCloud එකේ නේද? එතකොට iCloud එක කොහෙද තියෙන්නේ? ළඟ තියෙන ෆෝන් එකේද නැත්නම් ගෙදරද? වහල උඩද? iCloud එක තියෙන්නේ Apple Store එකේ. නැත්නම් Apple මේ ආයතනයේ සර්වර් එක තමයි iCloud එක කියන ස්ටෝරේජ් එක තියෙන්නේ. එතකොට ෆොටෝ එක සේව් වෙන්නේ කොහෙටද? අපේ ගෙදරද වහල උඩද නැත්නම් අපේ ළඟද? නැහැ. කෙලිම Apple කම්පැනි එකේ. ඒ කියන්නේ භූගෝලීය දුරස්ථ ස්ථානයක තමයි සේව් වෙන්නේ. අන්න අපි කරන්නේ මේ වෙලාවේදී මොකද? රිමෝට් ඉන්පුට් එකක්. රිමෝට් ඉන්පුට්. භූගෝලීය දුරස්ථ ස්ථානයකට ජියෝග්‍රැෆිකලි රිමෝට් ලොකේෂන් එකකට data input කරනවා නම් ඒක රිමෝට් ඉන්පුට් එකක්. දැන් ඕගොල්ලෝ තව දෙයක් Google Forms වලින් ඒ තියෙන ප්‍රශ්න පත්‍ර වලට උත්තර ලියලා තින්නේ. ඒතර ඒ ප්‍රශ්න පත්‍ර උත්තර වෙන උත්තර ටික ඔයගොල්ලෝ ටික් කරගෙන යනවා. එතකොට ටික් කරගෙන යන්නේව ටික කොහෙද තියෙන්නේ? Google වල නම් Google Drive එකේ තියෙන. ඒකට ඔයගොල්ලෝ ටික් කරනකොට ඒකේ කම්පියුටරින් අපි කරොත් ඒක සමහරවිට ඒ වෙලාවෙම සින්ක්‍රොනයිස් වෙනවා. සින්ක්‍රොනයිස් වෙනවා කියන්නේ අප්ඩේට් වෙනවා. මෙහි අපි කරන එක එහෙ සේව් වෙනවා. එතකොට ඒක රිමෝට් ඉන්පුට් එකක්. සමහර ලාවට අපි ෆෝන් එකෙන් හින් කරනකොට ෆෝන් එකේ කෑෂ් කරගෙන මතකයේ తాවකාලිකව තියාගෙන ඉඳලා සබ්මිට් කරනකොට එහෙට දත්ත ටික යවනවා. හරි. එහෙමත් වෙන අවස්ථා තියෙනවා. right. එතකොට අපි කතා කරනවා online input සහ offline input කියලා. online input කියලා කියන්නේ the input takes place at the same time as the data is generated. දත්ත ජනනය වෙන වෙලාවෙදිම ආදානය කරනවා. online input කියලා අපි කියනවා. අදාළ දත්තයේ ජනනය වෙන අවස්ථාවේදීම අපි input කරනවා. ආදානය කරනවා. අනිත් එක මාර්ග අපගත ආදානය. දත්ත කාණ්ඩ වශයෙන් නිශ්චිත කාලාන්තරවලදී ආදානය සිදු කරයි. input is done at specific intervals as data batches. data batches විදියට දැන් උදාහරණයක් විදියට අපි හිතමු අපි ඔය වගේ ෆෝම් එකක් Google ෆෝම් එකක් ගමු උදාහරණයකට. අපි ක්ලික් කර ඉන්නකොට හදිසියේ data connection එක නැතුව යනවා. එහෙම නැත්නම් කරන්ට් එක යනවා. හරි router එක off වෙනවා. ෆෝන් එක off වෙන්නේ router එක off වෙනවා. දැන් ඔන්න ඔය වගේ වෙලාවක සමහර වෙලාවට නැවත කනෙක්ට් වෙනකොට අපි අපේ ඔප්ෂන් enable කරලා තියෙනවා නම් offline edit කියන එක. offline edit කරන්න පුළුවන් කියන එක. නැවත අපි කනෙක්ට් වුණාට පස්සේ අර අපි කරපු ටික Google Drive එකට අප්ලෝඩ් වෙනවා. සේව් වෙනවා. ඒතකොට එතනදී අපි ටිකක් වැඩ කරලා ඒක තමයි සේව් වෙන්නේ. ඒ ටික තමයි සේව් වෙන්නේ. දැන් සමහර ලාවට එහෙම offline edit enable කරලා නැත්නම් සමහර ලාවට refresh වෙලා වෙන මොකක් හරි එකක් එන්නත් පුළුවන්. අලුතෙන් ගුල ඉඳන් කරන්න වෙන්නත් පුළුවන්. සමහර වෙලාවට එහෙමත් වෙනවා. නැත්නම් ෆෝන් එකේ කෑෂ් වෙනවා නම් හරියට අවුලක් නැහැ. ඉතින් යන්න පුළුවන්. හරි. එතකොට එහෙනම් මතක තියාගන්න පුළුවන් හැකියාව තියෙනවා offline input වගේම online input. online කියන්නේ දත්ත generate වෙන එහෙම නැත්නම් එකතු වෙන ලැබෙන නිර්මාණය වන වෙලාවෙදීම ඒක කෙලින්ම input කරනවා. offline input කියලා කියන්නේ ඒක මාර්ග අපගතව කියලා අපි කියනවා. කාලාන්තරයකට වරක් හිමීට ඒක input කරනවා. එතකොට ඔන්න ඔහම දත්ත ආදාන ක්‍රම නැත්නම් data input methods කීපයක් තියෙනවා. direct input, remote input, ඊට පස්සේ online input සහ offline input කියලා. ඒතර මේ වර්ග හතරෙන් වෙන්නේ අදහස් වර්ග හතරක්. ඒ ගැන අවධානය යොමු කරන්න ඕනේ. right. ඊළඟට අපි එනවා ඊළඟ පියවර. දැන් අපි data gathering, ඊට පස්සේ data validation, data input අපි තුනක් ඉවරයි පියවර. ඊළඟ තමයි data processing. data processing වලදී අපි මේක සිදු කරන ප්‍රධාන ආකාර දෙකක් ගැන කතා කරනවා. data processing, batch processing and real time processing. කාණ්ඩ සැකසීම සහ තත්කාලීන සැකසීම.
batch processing එහෙම නැත්නම් කාණ්ඩ සැකසීම කියන්නේ මොකද්ද? The input data is stored and processed periodically. The input data is stored and processed periodically. අපි දත්ත ඇතුළත් කරනවා. ඇතුළත් කරලා තැන්පත් කරලා තියලා ස්ටෝර් කරලා තියලා කාලයකට සැරයක් මේක process කරනවා. process කරන්නේ කාලයකට සැරයක්. නිශ්චිත කාලාන්තරයකට වරක් process කරනවා. අපි කියනවා batch processing කියලා. දැන් උදාහරණයක් විදිහට මම මේක දාලා තියෙන්නේ weekly time sheet calculator. ආයතනයක වැඩ කරන අයගේ සතියකට සැරයක් ඒගොල්ලන්ගේ time sheet එක ඒගොල්ලෝ වැඩ කරන කාලය ගණනය කරනවා. ඒක සතියකට සැරයක් කාලය ගණනය කරන්න සතියක් තුළ එයාට අදාළ දත්ත ඇතුළත් කරලා තියෙනවා. data input කරලා තියෙනවා. ඒතකොට සතිය අවසානයේ තමයි මේක calculate වෙන්නේ. එතකන් data ටික store කරගෙන තියා ගන්නවා. දත්ත ටික එකතු කරලා තියා ගන්නවා. එකතු කරලා එක set එකක් විදියට වෙනතම කියනවා batch එකක් විදියට. කාණ්ඩයක් විදියට දත්ත set එකක් විදියට ඔන්න press කරලා ගන්නවා. සකස් කරලා ගන්නවා. අපි ඒකට කියනවා batch processing කියලා. එහෙම නැත්නම් real time processing. Data is processed at the time of input. මොකද්ද මේ තත්කාලීන සැකසීම කියන්නේ දත්ත ආදානය වන අවස්ථාවේදීම සැකසීමට භාජනය වෙනවා. කාලයක් ඉඳලා process කරන්න ගත්තොත් එහෙම වැඩේ සිද්ධ වෙලා තියෙයි. දැන් මේ flight simulator එක හරි plane operating system එක එයාට ලැබෙන දත්ත දිශාව වෙනස් වීම වෙන්න පුළුවන්. හරි රේඩාර වල ලැබෙන දත්ත වෙන්න පුළුවන්. ඊළඟට උෂ්ණත්වයේ පීඩනය ඊට පස්සේ වායුගෝලීය ඝනත්වය මේ දේවල් මත එයාගේ වේගය දිශාව මේ දේවල් වෙනස් කරන්න වෙනවා. එතකොට ඒ දත්ත ආදානය වන අවස්ථාවේදීම මෙයාට සැකසීමට වාචනය කරන්න වෙනවා. හරි. එතකොට අපි කියන එකට real time processing කියලා. තත්කාලීන සැකසීම. Data is processed at the time of input. එතකොට මෙන්න දත්ත සැකසීම එහෙම නැත්නම් data processing methods. ඊට පස්සේ data output and storage. මේ output කියන එක අපිට ආකාර දෙකකට කතා කරන්න පුළුවන්. Submitting directly to the user or storage for further processing. සමහර වෙලාවට පරිශීලකයාට දැන් ওই process කරලා ඉවර වුණාට පස්සේ after the processing of data may be submitting directly to the user or storage for further process. සමහර වෙලාවට පරිශීලකයාට කෙලින්ම ඉදිරිපත් කරන්න පුළුවන්. එහෙම නැත්නම් තවදුරටත් සකස් කිරීම සඳහා හෝ ප්‍රතිදානය කරන තෙක් ගබඩා කරලා තියන්න පුළුවන්. එතකොට මේ ඉදිරිපත් කිරීමේදී අපි දන්නවා පරිශීලකයාට ප්‍රතිදානය කරනකොට output කරනකොට represent using the screen as soft copies. It can be represent using a screen as soft copies. Soft copy එකක් විදිහට ඉදිරිපත් කරන්න පුළුවන්. පෙන්වන්න පුළුවන්. එහෙම නැත්නම් presentation using the printer as hard copies. present කරන්න පුළුවන්. මේක ඉදිරිපත් කරන්න පුළුවන්. කොහොමද? දෘඩ පිටපතක් විදිහට hard copy එකක් විදිහට printer එකක් පාවිච්චි කරලා. එතකොට අපි කියනවා දෘඩ පිටපත් නැත්නම් hard copies කියලා. එහෙනම් hard copy output එකක් හෝ soft copy output එකක් විදිහට output කරන්න පුළුවන්. මෘදු පිටපතක් විදිහට හරි නැත්නම් දෘඩ පිටපතක් විදිහට හරි. ඊළඟට storing වලදී අපිට පුළුවන් storage in secondary storage devices. අන්න secondary storage device එක store කරන්න පුළුවන්. ද්විතීයික ආචරණ උපාංගයක ගබඩා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒතර hard disk එකට පේන hard disk එක ඇවිල්ලා යනවා hard disk එකක් තියෙන. හරි. ඊළඟට using cloud storage. දැන් ගොඩක් කලාවට නේද? තාක්ෂණීය දියුණුවයි අපි store කරනවා cloud storage එකේ නැත්නම් වලාකුළු ආචරණي භාවිතා කරලා වලාකුළු පරිගණන සංකල්පය පාවිච්චි කරලා store කරනවා. හරි. right. ඒතර ඔය තමයි දත්ත ප්‍රතිදානය සහ ගබඩා කිරීම. හරි. ඒතර අපේ මේ දත්ත සැකසුම් ක්‍රියාවලිය analysis of data processing කොටස ඉවරයි. ඊළඟට 1.6 මාතෘකාව use of computers and information technology in various domains. විවිධ වර්ගවල වසම් තුල තොරතුරු තාක්ෂණයේ භාවිතය. මේක තමයි පාඩමේ අන්තිම කොටස. හරි. ඉතින් මේකේ ගොඩාක් ලොකුවට විස්තර කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වෙනකොට දැනට අවුරුදු 2කට හිටපු ළමයාට සාපේක්ෂව මේ වෙනකොට ඉන්න ළමයි
මේ විවිධ වසම් ගැන එක වසමක් හැරෙන්න ඉතුරු වසම් ඔක්කොම ගැන දැනගෙන ඉවරයි. මොකද දන්නේ නැති වසම. දන්නේ නැති වසම තමයි නීතිය කියන එක. හරි. අනිත් වසම් ඔක්කොම ගැන දැනගෙන තියෙන්නේ. හරි. නීතිය කියන එක විතරයි දන්නේ නැත්තේ. හරි. අපි බලාගෙන යමු. in education. හරි. අධ්‍යාපනය තුළ තොරතුරු සංනිවේදන තාක්ෂණයේ භාවිතය. මෙතනදී අපිට පාවිච්චි කරන්න පුළුවන් මම නිකන් කරුණු ටික තියාගෙන යනවා. මම හිතනවා ඔයගලන්ට එච්චර ලොකුවට පැහැදිලි කරන්න ඕනේ නැහැ කියලා මේක දන්නවා. visual learning methodology using presentations. අපිට දැන් hard disk එක හරි එහෙම නැත්නම් RAM එක හරි මට ඇත්තටම අතේ device එක නැතුව නැත්නම් 3D printer එකක් මගේ අතේ නැතුව මට ඔයගලන්ට පෙන්වන්න නම් සහ දැන් මෙන්න මේ වගේ දුරස්ථ අධ්‍යාපන ක්‍රමවේදයන් වලදී මට මේ දේවල් visual එහෙම නැත්නම් මේක පෙන්වන්න පාවිච්චි කරන්න පුළුවන් presentation එකක්. ඒකට අදාළ රූප වීඩියෝස් පාවිච්චි කරලා. ඒක IT නිසා ඇදලා තියෙනවා. මේට අවුරුදු 20කට කලින් ගුරුවරයාට මේ වගේ පහසුකම් තිබුණේ නැහැ. Use of the learning management system. ඉගෙනුම් කළමනාකරණ පද්ධතියක් පාවිච්චි කරලා learning management system එකක් පාවිච්චි කරලා අපිට පුළුවන්කම තියෙනවා ප්‍රශ්න පත්‍ර දාන්න, ප්‍රශ්න පත්‍ර වල උත්තර ලියන්න. හරි. ඒ උත්තර online ලියන්න. එහෙම. ඊළඟට get education anytime using internet. Get education anytime using internet. දැන් මේ කරන්නේ අපි ඒක. ඊට පස්සේ මම මේකේ recordings ටික දාලා තියෙන ළමයි කලින් ඒ වගේ. හරි. ඔයගොල්ලෝ බලන්න මගේ YouTube එකට මම channel එකට මම දාලා තියෙන්නේ. හරි. ඔය නිකන් තියෙන like එක නිකන් තියෙන subscribe එක. ඉතින් ඔබලා නේද? කාටවත් පාඩුවක් වෙන්නේ නැහැ. මේ වාසියක් වුණොත් මිසක් ඔබලා නේද? like කරලා ඉතින් ඒ දාන videos ටික බලන්න බලලා ඒකේ තියෙන දේවල් මේ ඉගෙන ගන්න. හරි. ඒ අතර ඉතින් ඔය බටන් දෙකම ඔබලා දාන්න ඉතින් නේද? හරි. නිකන් තියෙන like එක නේද ළමයි? හා. එතකොට මේ මම සාමාන්‍යයෙන් ක්ලාස් වල හැම වෙලේම කියන්නෙත් නෑ අනේ ළමයි එක්කන් ඉන්න අලුත් ළමයි එක්ක අලුත් ළමයි එක්කන් ඉන්න එහෙම කියන්නේ නෑ ප්‍රොමෝෂන් මම එහෙම කරන්නේ නෑ ක්ලාස් එකේදී කරන්නෙත් නෑ පෝස්ටර් වලින් කරන්නෙත් නෑ උගන්නන ඉස්කෝලේදී හරි මේ දහම් පාසලේ හරි එහෙදි කියන්නෙත් නෑ හොඳ නම් යාළුවෝ තමන්ගේ යාළුවන්ට කියලා එක්කන් එයි ඒ වගේ තමයි ඉතින් අර ලයික් කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න ඒ අනිතරතර කියන්නේ හරි ඔයගොල්ලෝ ඒක කරලා තියාගන්න දන්නවනේ ඉතින් IT කරන ළමයිනේ right එතකොට get education anytime using internet ඕනලාවක ගන්න පුළුවන් ඒ දේවල් තියෙනවා ඊළඟට ease of analysis of results ප්‍රතිඵල විශ්ලේෂණය පහසුයි ආයි දැන් ඕගොල්ලන්ට තමයි ඔක A level section එකේදී ඉන්නේ ගොඩක් කලාවට ටීචර්ස් ලගේ එක එක සබ්ජෙක්ට් වල ලකුණු විශ්ලේෂණය කරන්න Excel එක හදලා Excel එකෙන් total එක අරගෙන ඊට පස්සේ average එක අරගෙන ඊළඟට මොනවද grade එක අරගෙන class teacher එකෙන් IT කරන ළමයින්ට තමයි එන්නේ ඒ නිසා එතකොට හරි lazy ICT තියනවා නම් ඒව කරන්න නැත්තම් ඉස්සර වෘද්ධ පත්‍ර සටහන් ගහගෙන අපි හැදුවේ වෙනිය හැම හැදුවේ එහෙනම් student assignment submission දැන් student assignment submissions දැන් online ම කරන්න පුළුවන් ඉතින් හරි lazy නේද ඉස්සර කුඩා පොත් පිංචක් සාදාගෙන එන්න කියලා කියනවා දැන් එහෙම ඕනේ presentation එකක් හදලා එවන්න නැත්තම් word document එකක් හදලා email කරන්න හරි lazy වියදමත් අඩුයි නේද ඉතින් අපි මේ ක්‍රම වලට යන්න ඕනේ වියදම් අඩු ඒ වගේ දේවල් වලට වියදම් අඩු ක්‍රම වලට යන්න ඕනේ conducting online examinations online examinations තියන්න පුළුවන් අපි ඒක දන්නවා. හරි. ඊළඟට the health domain සෞඛ්‍ය වලදී කොහොමද මේ ICT පාවිච්චි කරන්නේ? මේකේ මම කරුණු දාලා නැහැ. රූප ටික බලලා ඔයගලන්ට කරුණු ටික කියන්න පුළුවන් වෙන්න ඕනේ. හරි. එතකොට මොනවද මේ රූප? පළවෙනි එක. MRI යන්ත්‍රයේ භාවිතයෙන් ස්කෑන් කිරීම. හරි. ඊට පස්සේ මෙතන ටෙලිමෙඩිසින් කියලා අපි මේකට කියන්නේ දුරස්ථ සෞඛ්‍ය රැකවරණය කියලා සිංහලෙන් කියනවා ටෙලිමෙඩිසින් දුරස්ථ සෞඛ්‍ය රැකවරණය ડોක්ටර් කෙනෙක් දුර ඉඳන් වෙනත් රෝගියෙක්ව නිරීක්ෂණය කරනවා සහ එයාගේ තොරතුරු ලබා ගන්න. ඊළඟට මෙතනක් තියෙන MRI එකක් MRI එකෙන් සවිස්තරාත්මක ඡායාරූපණයක මෙතන තියෙන්නේ. ඊට පස්සේ මේ තියෙන blood pressure meters නේ digital blood pressure meters හඳුන්වලා දීලා තියෙනවා. 180 තියෙන blood pressure එක. ඊට පස්සේ මෙතන තියෙන්නේ රිමෝට් චැනලින් එහෙම නැත්නම් දුරස්ථව ડોක්ටර් කෙනෙක් channel කරන අවස්ථාවක් කොයි හරි ශාඛාවකට බ්‍රාන්ච් එකකට ගිහිල්ලා ඒවල හොස්පිටල් එක නර්ස් කෙනෙක් හරි ඒ අදාළ විස්තර ડોක්ටර්ට කතා කරලා පෙන්නලා ඒ දේවල් කරන්නේ මේ දෙකම එකයි හරි ඊළඟට ECG මැෂින් එක භාවිතා කිරීම ECG ගන්න ඊට පස්සේ මේ ECG සටහනක් ඊට පස්සේ මේ තියෙන්නේ දැන් මේ ඔක්කොම machines computerized machines
ඒකයි මේ දාලා තියෙන්නේ. ඊළඟට මෙතන ග්ලූකෝමීටර් එකකින් blood glucose level එක check කරන එක. ඊට පස්සේ මේ EEG එක මේ මොලේ ක්‍රියාකාරීත්වය මානසික තරංග වල ක්‍රියාකාරීත්වය පරීක්ෂා කරන අවස්ථාව. ඊළඟට cardiac screening machine හෘද රෝග තිරගැන්වීමේ සටහන කියලා අපි කියන cardiac screening machine මේකෙන් මොනවා හරි රෝග තත්ත්වයන් තියෙනවා නම් හෘදයට අදාළව ඒවා බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකට. ඒ තමයි සෞඛ්‍ය අංශයේ භාවිතය. හරි මේ ඇනිමේටඩ් ඉමේජස් දාලා තිනවා. blood pressure එක, blood sugar මනින විදිහ. හරි. right. ඊළඟට agriculture එකේ අන්තිමට ඊ අකුරක් එන්න ඕනේ. ඒක වැරදිලා නැහැ. in agriculture domain කෘෂිකර්මාන්තයේ තියෙන්නේ කාලගුණ විද්‍යා මිනුම් යන්ත්‍ර ස්වයංක්‍රීය වල්පල් ඉවත් කිරීම නේ. ඊට පස්සේ රොබෝ තාක්ෂණයෙන් අසුරු නෙලීම මේවා කරනවා ළමයි. මේවා කරන්න පුළුවන්. මේවා තියෙනවා. සර්ච් කරලා බලන්න ඕගොල්ලෝ. මේ වීඩියෝස් තියෙනවා ඕන තරම්. මම දාලා තියෙනවා මේ වීඩියෝස් ටික ක්ලාස් එකේ නම් පෙන්නුවා normal ක්ලාස් එකේ නම් අපිට මුදල වෙලාව තිබුණ හින්දා මේ වීඩියෝස් තියෙනවා ඔයගොල්ලෝ සර්ච් කරලා බලන්න බැරිුණොත් කියන්න. හරි. රොබෝ තාක්ෂණයෙන් පැල සිටුවීම ෂෝක් එකකට කරන්න පුළුවන් මේ පැල හිටවන එක. නිශ්චිත පරතර තියලා හොඳට පුළුවන්. මේ ඩ්‍රෝන්ස් පාවිච්චි කරලා කෙමිකල්ස් සහ ඒ කියන්නේ පොහොර මිශ්‍ර කරපු ජලය ඉහින එක ඩ්‍රෝන්ස් පාවිච්චි කරලා කරන්න පුළුවන්. ඊළඟ ග්‍රීන් හවුස් මැනේජ්මන්ට් හරිතාගාරයක් නේද? පාලනය කරපු තත්ත්ව යොදලා දැන් අපිට මෙහි පුළුවන් කැරට් ලේස් නේ නුවරඑළිය වගා කරන භෝග වගා කරන්න පුළුවන් අපිට ග්‍රීන් හවුස් එකක් ඕපන් කරලා. සියලුම තත්ත්වයන් පාලනය කළ කන්ඩිෂන්ස් මේ පාලනය කළ අපිට පුළුවන්. ඇපල් හදන්නත් පුළුවන් ග්‍රීන් හවුස් එකක් ඇතුලේ. ඕනෑම ඒ තත්ත්වයන් පාලනය කරන්න පුළුවන් ග්‍රීන් හවුස් එකක. ඊළඟට ඔටෝමේටඩ් වෝටර් සප්ලයි ස්වයංක්‍රීය ජල සැපයුම පසේ තත්ත්වය නිරීක්ෂණය කරලා හරි pH අගය ආර්ද්‍රතාවය තෙතමනය ඒ දේවල් නිරීක්ෂණය කරලා ඒවට අදාළ ස්වයංක්‍රීයව ඒ තත්ත්වයන් ලබා දෙන්න පුළුවන්. වතුර මදි නම් වතුර දෙන්න පුළුවන්. හරි ආම්ලිකතාවය වැඩි නම් ඒවට අලුහුණු මිශ්‍ර කරපු ජලය යොදන්න පුළුවන්. එහෙම තියෙනවා. පද්ධති හදලා තියෙනවා. ඊළඟ ස්වයංක්‍රීය කුරුමුණු පාලන pest controlling. automated pest controlling. ඔය දේවල් තියෙනවා in agriculture field එකේ. agriculture වල. ඊළඟට business and finance. ළමයිට විනාඩිය දෙන්න ඩිස්කනෙක්ට් වෙයි. හරි. business and finance වලදී දැන් ඔයගොල්ලෝ දැක්කලා ඇති අත්දැකලා ඇති. එකක් තමයි වීඩියෝ කොන්ෆරන්සින්. අපි මේ පාවිච්චි කරන තාක්ෂණයේ වීඩියෝ කොන්ෆරන්සින් ටෙක්නොලොජි එක ඒගොල්ලෝ මීටින්ග්ස් තියන්න පාවිච්චි කරනවා. ගමනාගමන වියදම් අඩුයි නේද? ඊළඟට ඇඟිලි සලකුණු යන්ත්‍රය automatic attendance management system වල කාඩ් එක රීඩ් කරනවා එහෙම නැත්නම් ඇඟිලි සලකුණු. ඊළඟට මේ ඉන්ටර්නෙට් බැංකින් e-banking කියන එක. ඉන්ටර්නෙට් බැංකින් අපිට ඕනම ගෙවීම් කටයුතු ෆෝන් එකට රීලෝඩ් එකක් දාගන්න නේද? ගේම් ගහන කොල්ලෝ එහෙම දන්නවනේ. ඒ ඕන දෙයක් කරගන්න පුළුවන් e-banking ෆෝන් එක ළඟ තියෙනවා නම් ඉන්ටර්නෙට් බැංකින් සර්විස් එකට රෙජිස්ටර් වෙලා තියෙනවා නම් අපිට පුළුවන් ඒ දේ කරන්න. ඔන්ලයින් shopping සහ ඔන්ලයින් payments. ඔන්ලයින් shopping කරන්න. හරි. පොඩි අවුලක් තියෙනවා මේ ෆිට ඔන් කරලා බලන්න බෑ. හරි. ඔන්ලයින් shopping කරන්න පුළුවන්. ඔන්ලයින් payment